Aibong all හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful night dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන night dress එක කොහොමද ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් ඔයාලා මුලින්ම තීරණය කරන්න ඕන රැලි සඳහා කොච්චර ප්‍රමාණයක් දෙනවද කියලා. ඉතින් ඔයාලට අඟල් 3 සිට 5ක් පමණ දෙන්න පුළුවන්. නැම්මට තමයි ඔයාලා ඒ කොටස ගන්න ඕනේ. ඉතින් මම කොලයක මේ විදිහට නිර්මාණය කරගන්නවා. ඊට පස්සේ ඔයාලා තිරස් රේඛාවක් මේ විදිහට ඇඳලා ඒ රේඛාවේ සිට පහළට ඔයාලගේ උරහිස පල්ල 10ට බෙදලා ලකුණු කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට අවශ්‍ය වෙනවා උරහිස පල්ල නැවත දෙකට බෙදලා පහළට ලකුණු කරගන්න. එහෙමත් නැත්නම් ඔයාලට මූලික අත්කඩ දක්වා උස අපේ ශරීරයේ පිටුපසින් අරගෙන මේ විදිහට ලකුණු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ රේඛාව ලකුණු කරගත්තට පස්සේ මූලික කර ගැඹුර රේඛාව ලකුණු කරගන්න. ඉතින් මූලික කර ගැඹුර රේඛාව හොයාගන්නේ ඔයාලගේ කර වට හතරට බෙදලා ඒකෙන් කිසිම සංඛ්‍යාවක් අඩු නොකර මේ විදිහට කර ගැඹුරු රේඛාව ලකුණු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ කර පල්ල ලකුණු කරගන්න කර වට හතරට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා කර පල්ල ඇඳ ගන්නවා ලකුණු කරගන්නවා. ඊට පස්සේ පුළුවන් ඔයාලගේ උරහිස රේඛාව මත ඔයාලගේ උරහිස දෙකට බෙදලා ලකුණු කරගන්න. දැන් මම මේ විදිහට shoulder slope එක නිර්මාණය කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මූලික කර හැඩය නිර්මාණය කරගන්න. දැන් අපි බලමු. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ පපුව වටට අඟල් 2ක් හෝ 4ක් එකතු කරලා මේ විදිහට හතරට බෙදලා මේ රේඛාව මත ලකුණු කරන්න. ඉතින් මම පපුවට අඟල් 2ක් තමයි එකතු කරගත්තේ. ඔයාලට ඕන නම් night dress එකක් නිසා පපුවට 4ක් එකතු කරලත් ලකුණු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට shoulder point එකේ සිරස් රේඛාවක් මම ලකුණු කරගත්තා. ඊට පස්සේ මේ රේඛාව හරි මැදින් ලකුණු කරලා අඟල් භාගයක් ඇතුළට කරලා ඔයාලට පුළුවන් ඉදිරිපස හරස් මිනුම ලකුණු කරගන්න. දැන් අපි අත්කට මේ විදිහට හැඩ කරගන්නවා. දැන් මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන night dress එකේ උසට සිරස් රේඛාවක් ඇඳලා ඔයාලට A line හැඩයක් අවශ්‍ය නම් පහළ වාටී සිට අඟල් 2ක් මේ විදිහට හැඩ කරගන්න. ඊට පස්සේ මූලික කර පළලින් අඟල් 1ක් වැඩි කරලා ඔයාලට පුළුවන් මූලික කර ගැඹුරට තව අඟල් 2ක් මේ විදිහට වැඩි කරලා මේ කර හැඩය නිර්මාණය කරගන්න. දැන් උරහිස මේ shoulder point එකෙන් අපිත් නැවත අඟලක් අඩු කරනවා. මූලික අත්කටිනුත් අඟල් 1ක් මේ විදිහට මම ලකුණු කරගත්තා. දැන් ඔයාලට මේ ලස්සන යෝක් හැඩය නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මේ විදිහට ඔයාලා රැග්ලන් හැඩය නිර්මාණය කරගන්නවා. දැන් අපි බලමු මේ අත් කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලට අවශ්‍ය කරන සම්පූර්ණ අත දිගෙන් අඟල් 2ක් අඩු කරලා මේ විදිහට ඔයාලා ඇල රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අත වටට අඟල් 2ක් එකතු කරලා ඒක දෙකට බෙදලා අත වටත් මේ විදිහට ලකුණු කර ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට අත් කොටස පතුරුමින් කපලා ඉවත් කරගන්න. ඉතින් ඉදිරිපසයි පිටුපසයි අත් කොටස් දෙකම එකතු කරලා තමයි අපි මේ අත් කොටස සම්පූර්ණම නිර්මාණය කරගන්න. දැන් අපි ඉදිරිපස පළුව මේ විදිහට නිර්මාණය කරලා තියෙනවා. මතක තියාගන්න ඔයාලා ඉදිරිපසට තියාගත්ත අඟල් 3 හෝ 5 රැලි සඳහා මේ විදිහට ලකුණු කරගන්න ඕන. මෙන්න මේ ආකාරයට ඒක කපලා වෙන් කරගන්න ඕනේ. ඉතින් මේක පතුරුමක් රහිතව
කරගන්න ටිකක් අමාරුයි. ඔයාලා හරියටම මේක නිර්මාණය කරනවා නම් පතුරුම සහිතව නිර්මාණය කෙරුවොත් ඔයාලට ලස්සන නයිටියක් නිර්මාණය කරගන්න පුළුවන්. ඔයාලා ස්වයං රැකියාවක් කරනවා නම් ඔයාලට මේක ගොඩාක් ප්‍රයෝජනවත්. ඒ වගේම මම ළඟදී ඇඩ්වාන්ස් නයිට් ඩ්‍රෙස් කෝස් එකේ නයිට් ඩ්‍රෙස් 71ක් කරලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් මිලදීගෙන ඔයාලට හොඳ ස්වයං රැකියාවක් පටන් ගන්න. දැන් අපි මේ විදිහට පතුරුමේ අට අවශ්‍ය කරන මේ විදිහට බ්ලොක් එක කපා ගමු. ඉතින් අමතක කරන්න එපා. ඔයාලා ඉදිරිපසයි පිටුපසයි පටල ගන්න එපා මේ අත් කොටස් නිර්මාණය කරනකොට. ඉතින් මෙතනදී මම නිර්මාණය කරුවේ මුලින්ම ඉදිරිපස. දැන් මේ කොටස් මම පැත්තකින් තියලා අපි පිටුපස කොටස නිර්මාණය කරගමු. ඉතින් පිටුපසට ගොඩාක් රැලි අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ඉස්සරහට අඟල් 5ක් අරගෙන තියෙනවා නම් පිටුපසට රැලි සඳහා අඟල් 3ක් පමණ තියාගන්න. ඉතින් ඔයාලා හොඳින් බලන්න. මේ නයිට් ඩ්‍රෙස් එක නිර්මාණය කරනකොට මම පිටුපස උරහිසින් අඟලක් උස්සන්නේ නැහැ. මේක නයිට් ඩ්‍රෙස් එකක් නිසා, කැෂුවල් ඇඳුමක් නිසා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේක නිර්මාණය කරගන්න. ඉතින් මම මේ ගැද සඳහා අඟල් 2ක් තියාගෙන තියෙනවා. ඒ වගේම මතක තියාගන්න මේ කොටස ඔයාලා නැම්මට තමයි තියලා කපා ගන්න ඕනේ. ඉතින් මම පුරුදු පරිදි මේ විදිහට තිරස් රේඛාවක් ඇඳගත්තා. ඊට පස්සේ ඔයාලගේ උරහිස 10ට බෙදලා මේ විදිහට නැවත තිරස් රේඛාවක් ඇඳගන්න. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ උරහිස පළල දෙකට බෙදලා පහළට රේඛාවක් ඇඳගන්න. ඒ අංශය කැපී යන ලෙස මේ විදිහට තිරස් රේඛාවක් ඇඳලා මේ රේඛාව මත තමයි අපි පස්සේ අපේ පපුව වට එකතු කිරීම අඟල් 2 හෝ 4 අරගෙන අපි ඒ රේඛාව මත තමයි ලකුණු කරගන්න. ඉතින් ඊට කලින් මම මේ විදිහට මේ තිරස් රේඛාවක් ඇඳගත්තා. ඒ තිරස් රේඛාව මම ඇඳගත්තේ මගේ අඟල් 6 මාර දෙකට බෙදාගෙන. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට මූලික කර පළල ලකුණු කරගන්න. ඊට පස්සේ මේ දෙවෙනි තිරස් රේඛාව මත උරහිස දෙකට බෙදලා ලකුණු කරගන්න. දැන් ඔයාලට පිටුපස කර ගැඹුර අඟල් 2ක් හෝ 1මාරක් ගන්න පුළුවන්. ඒ වගේම මම මේ අපේ උරහිස දෙකට බෙදලා ලකුණු කරගත ස්ථානය නැවත දෙකට බෙදාගත්තානේ. ඒ ස්ථානය ඒ කියන්නේ ඒ රේඛාව මත මම උරහිස දෙකට බෙදලා නැවත ලකුණු කරගත්තා. දැන් මම මූලික කරපළලින් අඟලක් වැඩි කරගත්තා. මූලික කර ගැඹුරිනුත් මම මේ විදිහට අඟල් 2ක් පහළට දාගත්තා. දැන් ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා මම අඟල් 1ක් මගේ වම් අත පැත්තට මේ විදිහට ලකුණු කරගත්තා. දැන් පිටුපස යෝක් කොටසේ උස විදිහට මම අඟල් 3ක් ගත්තා. මේ විදිහට සෙන්ටර් බෑක් එකෙන් සයිඩ් එකෙන් මම අඟල් 2ක් ලකුණු කරගත්තා. ඉතින් ඔයාලට මේක අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි. දැන් අපි ගැද කිරීම සඳහා අවශ්‍ය කරන මේ කොටස මේ විදිහට දික් කරගන්නවා. දැන් ඔයාලා නැවතත් මේ විදිහට සිරස් රේඛාවක් පහළ වාටිය දක්වා ඇඳගෙන පහළ වාටියෙන් අඟල් 2ක A line හැඩයක් ලබා දෙන්න. ඉතින් ඒකත් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. දැන් මතකනේ අපි ඉදිරිපසට අත දිගට ගත්තේ අඟල් 8ක්නේ. එතකොට ඒ 8ම අපි මේ විදිහට ලකුණු කරගන්නවා. හැබැයි ඔයාලා මේ ෂෝල්ඩර් පොයින්ට් එකේ සිට මේ විදිහට කෙලින් ගන්න නැතුව ඇලේටම මේ විදිහට රූල තියලා ගන්න අමතක කරන්න එපා ඒ අඟල් 8. දැන් එතෙන් සිට නැවත අපේ අතවට එකතු කිරීම අඟල් 2 බෙදීම 2 කියන විදිහට අරගෙන මේ මූලික අත්කටින් ඔයාලා අඟලක් නැවත පහළට දාලා මේ රැග්ලන් හැඩය නිර්මාණය කරගන්න ඕන. මතක තියාගන්න. අපි මේ ගවුම නයිටිය සඳහා යොදාගෙන තියෙන රැග්ලන් අතක් රැලි සහිත. දැන් මම මේ විදිහට මගේ අත් වට දෙකට බෙදා ස්ථානයට ඇල රේඛාවක් ඇඳගත්තා. දැන් ඔයාලට පුළුවන් මේ කොටස පතුරුමින් වෙන් කරලා
අත් කොටස නිර්මාණය කරගන්න. ඉතින් අත් කොටසයි යෝක් කොටසයි අපි දෙකම වෙන වෙනම එකින් එකට සම්බන්ධ කරලා තමයි නිර්මාණය කරගන්නේ. දැන් අපි බලමු කොහොමද අත් කොටස නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ විදිහට සිරස් රේඛාවක් ඇඳලා ඒ රේඛාවේ සිට අඟල් දෙකක් මේ විදිහට තියලා මේ පිටුපස පතුරම මුලින්ම ඇන්ගල් එකට අලව ගන්න. ඊට පස්සේ ඉදිරිපස පළුවත් මේ විදිහට අත් කොටසේ අරගෙන මම මේ විදිහට දෙක එකට ලං කරලා වට ඇඳ ගන්නවා. දැන් ඔයාලට මතක ඇති මම ඔයාලට මේ අත නිර්මාණය කරනකොට කිව්වා අත දිග ගන්නකොට අඟල් දෙකක් අඩුවෙන් ගන්න කියලා. ඉතින් ඒකට හේතුවක් තියෙනවා. ඒක තමයි මේ ඔයාලට පේනවා ඇති මේ හැඩ කරලා අපි මේ අත අලව ගන්නකොට අපිට ස්වභාවිකවම අඟල් දෙකක් දික් වෙනවා. ඒ නිසා තමයි මම ඒ විදිහට අත දිගෙන් අඟල් දෙකක් අඩු කරලා ගත්තේ. ඊට පස්සේ මේ විදිහට වට ඇඳගෙන ඔයාලට පුළුවන් මෙහුම් වාසි තියාගන්න. අංශයට කැමති නම් අඟලක් තියාගන්න පුළුවන්. පහළ අතේ වාටියටත් ඔයාලට අඟල් භාගයක් හෝ අඟලක් තියාගන්න පුළුවන්. ඒ වගේම අත් කට අල්ලන කොටසටත් ඔයාලට අඟල් භාගයක් තියාගන්න පුළුවන්. මතක තියාගන්න මේ අපි පතුරමින් ආපු ඒ හැඩයම ගන්න ඕනේ. ඒවා කෙලින් කරන්න යන්න එපා. මං කියලා දුන්න විදිහටම කෙරුවොත් ඔයාලට මේ ලස්සන නයිට් ඩ්‍රෙස් එක පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේ යෝක් කොටස කොහොමද නිර්මාණය කරන්න කියලා. ඉතින් පිටුපසින් කපාගත්ත යෝක් කොටස අපි මුලින්ම නැම්මකට තියාගන්න ඕනේ. ඊට පස්සේ මේ ඉදිරිපස කොටස අපි මේ විදිහට අලව ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේකට ෆේසින් දාලා ඒ වගේම රෙදි පොටවල් දෙකක් දාලා ලයිනින් එක ලස්සනට නිර්මාණය කරගන්න පුළුවන්. වටේටම මෙහුම් වාසි තියාගන්න ඕනේ. ඉතින් ඇත්තටම මේ ලස්සන නයිට් ඩ්‍රෙස් එක මං හිතනවා ඔයාලා අනිවාර්යයෙන්ම try කරයි කියලා. ඉතින් දැනටම ස්වයන් රැකියාවක් විදිහට ඔයාලා නයිට් ඩ්‍රෙස් එහෙම මහනවා නම් මේ නයිට් ඩ්‍රෙස් එකත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඔයාලට හොඳ ඉල්ලුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ලොකු දැනුමක් ඔයාලා මේ වීඩියෝ වලින් ලබා ගන්නවා ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා මගේ වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් හැමදාම ඔයාලට වීඩියෝ එකක් ලබා ගන්න. ඉතින් ඔයාලගේ උදව්වත් මට අවශ්‍ය වෙනවා. එහෙම නැති වුණොත් මට දිනපතා වීඩියෝස් ඔයාලට දෙන්න විදිහක් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලගෙන් මම ආදරෙන් ඉල්ලා සිටිනවා යාළුවොත් එක්ක ෂෙයා කරලා ඒ වගේම ඔයාලට සබ්ස්ක්‍රයිබ් කරන්නත් පුළුවන්. ඉතින් ගොඩක් අය සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැතුව මගේ වීඩියෝස් බලනවා කියලා මම දන්නවා. ඉතින් ඔයාලට කිසිම මුදලක් අය වෙන්නේ නැහැ සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරවන්න. ඉතින් ඔයාලගේ පරාර්ථකාමී හිත විතරයි මේකට අවශ්‍ය වෙන්නේ. පරාර්ථකාමී හොඳ හිත විතරයි ඔයාලට අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාලා මේක මහ ගන්නකොට අමතක කරන්න එපා කොටස් නිසියාකාරව ජොයින් කරගන්න ඕනේ. මුලින්ම ඔයාලා මේ අත් කොටස රැලි කරලා අත හදා ගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලා නයිට් ඩ්‍රෙස් එකට අවශ්‍ය කරන රැලිත් හදාගෙන අවසානයේට අත් කොටස අල්ලා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් යෝක් කොටස අත් කොටසට ඔයාලගේ නයිට් ඩ්‍රෙස් එකේ ඉතිරි කොටස් වලටත් නිසියාකාරව සම්බන්ධ කරගන්න. ඉතින් මේ නයිට් ඩ්‍රෙස් එකේ යෝක් කොටස අනිවාර්යයෙන්ම ලයිනින් දාගත්තත් ගොඩාක් ලස්සනයි. ඉතින් මං හිතනවා ඔයාලා ලොකු දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. ඉතින් හමු වෙමු නැවතත් මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. ඔයාලා හැමදෙනාටම බොහොම ස්තුතියි. අයබෝවන්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.